right guys අද මම ගත්ත ට්‍රේඩ් තුනක් ගැන පොඩි පැහැදිලි කිරීමක් ඔයගලන්ට කරන්නම් මේ වොලියුම් එකේ හැසිරීම සම්බන්ධයෙන් right gold එකයි GU එකයි U එකයි right මම තුනේම ට්‍රේඩ් එක ගත්තා මාකට් එකේ right ඒකට හේතුවක් තිබ්බා මේක මේ එක හේතුවක් විතරයි එක කන්ෆර්මේෂන් එකක් විතරයි අපිට සාමාන්‍යයෙන් මාකට් එකේ වොලියුම් එක හැසිරීම right යම් කිසි මූවමන්ට් එකකට කලින් මාකට් එකේ වොලියුම් එක මොන විදියටද හැසිරෙන්නේ කියන එක සම්බන්ධයෙන් right මේ තියෙන්නේ මම ඒ ගත්ත ට්‍රේඩ් තුන right gold එකයි GU එකයි U එකයි ඉතින් මම පොඩි රෙකෝඩින් එකකුත් දැම්මා මොකද මේගොල්ලන්ට පොඩ්ඩක් එක පැහැදිලි කරන්න ලේසි වෙන නිසා right අපි බලමු එක දැන් මේ gold chart එකේ ඉන්නේ right එතකොට මේකෙදී බලන්න session එකක් එනකොට market එක කරන දේ right අන්න පේනවා මේ huge volume එකක් release වෙලා තියෙනවා market එකේ ඊගාව movement එකට කලින් right ඔයගොල්ලන්ට මේ මෙතන යට volume එකත් එක්ක බැලුවාම පේනවා right ඒ volume එක ඇඩ් වෙලා තියෙන තැන් right මොන විදිහේ වොලියුම් එකක්ද මාකට් එකට එන්නේ එකපාරට right අපි ගත්තොත් එහෙම ඔයගොල්ලෝ දන්නවා මේ ස්ටොප් ලොස් එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ ස්ටොප් හන්ට් එක right එහෙම නැත්නම් සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් සප්ලයි ඩිමාන්ඩ් ඕඩර් බ්ලොක් ට්‍රෙන්ඩ් ලයින් right ඔය දේවල් සියල්ලටම පොදුවේ මාකට් එකේ සිද්ධ වෙන්නේ එක කාරණාවක් right කියන්නේ මාකට් එකට අදාළ නැහැ මේක සපෝට් එකක්ද රෙසිස්ටන්ට් එකක්ද ඕඩර් බ්ලොක් එකක්ද කියන එක. right. නමුත් ඒගොල්ලෝ මාකට් එක මූව් කරන රිද්ම් එකක් තියෙනවා. right. මාකට් ඕඩර්ස් සහ pending orders. right. huge pending orders. එතකොට කොහොමද ඒවා මාකට් එක සාමාන්‍ය සරලවම ගත්තොත් කිව්වොත් එහෙම right අපි අර කලින් කතා කරපු support and resistance trend line chart pattern හෝ මොනවා හරි කියන්නේ order block එකක් ඒවා මොනවා හරි තැනක් right සරලවම හිතන්න අපි කොතනින්ද මාකට් එකේ එන්ට්‍රි එක ගන්නෙ ඊට යටින් තමයි ඒගොල්ලන්ගේ යටින් සහ උඩින් right ඒගොල්ලන්ගේ large pending orders වැටෙන්නේ මාකට් එකේ right ඒකට ඒවා මාකට් එකේ ඇක්ටිව් කරන්න huge volume එකක් ඒගොල්ලෝ රිලීස් කරනවා right ඒ කියන්නේ sellers දැන් මෙතන ගත්තොත් මේ euro USD එක right එතකොට මේකේ මේ ඔය 10 minute profile එක අරන් තියෙනවා ඊට අමතරව 2 minute candle එක තියෙන්නේ ඕගොල්ලෝ මේ ලොකුවට පේන්නේ 10 minute candle එක ඒක profile එක ලොකුවට පේන්නේ right එතකොට එතන වෙන්නේ මම පේන්න දැන් GU එක right ඒකෙත් එකම දේ කරලා තියෙනවා right පේනවාද අන්තිම මොහොතේ දාලා තියෙන volume එක රිලීස් කරලා තියෙන volume يعني sellers ලා market එකේ active ඉඳලා right ඒගොල්ලෝ ආපහු ලොකු වොලියුම් එකකින් මාකට් එක සෙල් කරනවා. හරි එතකොට මෙතනදී එක්සෝෂන් ඇබ්සෝප්ෂන් කියන දේ මම කතා කරන්නේ අපි පස්සේ කතා කරමු. හරි. එතකොට ඊට අමතරව මාකට් එකේ බයස්ලා ඇක්ටිව් වුණාම right ඊට පස්සේ මොකද්ද වෙන්නේ? ඒ කියන්නේ සෙලර්ස්ලාගේ කොන්ට්‍රැක්ට්ස් ඉවර වෙනවා. right. ඒගොල්ලෝ සෙලර්ස්ලා උත්සාහ කරනවා තවත් මාකට් එක සෙල් කරන්න. නමුත් බයර්ස්ලා ඇක්ටිව් වුණාට පස්සේ ඒ සෙලර්ස්ලා ආයි මාකට් එකේ එන්නේ නැහැ. right. ඒගොල්ලන්ගේ ඒ ටයිම් එක ඉවරයි. ඊට පස්සේ large බයර්ස්ලා large orders මාකට් එකේ ඇක්ටිව් බලට එතනින් යා මාකට් එකේ ගිහිල්ලා තියෙන ලස්සන පිළිවෙල. right. එතකොට අපි අර කන්ෆර්මේෂන්ස් ගන්නවා කියන එක ඊටාම වැදගත්. බ්ලයින්ඩ් ට්‍රේඩින් නොකර අයිඩියා එකක් ඇතුව මාකට් එකේ මොකක්ද වෙන්නේ කරන්නේ මොකක්ද කියන સિદ્ધාන්තෙත් එක්ක අපි මාකට් එක දිහා බලද්දී අපිට අර වැරදුනත් ඒක හදාගන්න ලේසි. right. ඇයි වැරදුනේ කියන හේතුව අපි දන්නවා. right. එතකොට කොතනින්ද වැරදුනේ මොකක්ද උනේ මෙතන හේතුව මොකක්ද right. එහෙම නැත්නම් කොහේ හරි support and resistance එකක් හෝ order block එකක් ෆේල් වුණාම අපි දාරි liquidity hunt එකක් stop loss hunt එකක් right මොකක් හරි දෙයක් කියනවා හරින්න අපිට එතනින් එහා මාකට් එකේ කතා කරන්න දේවල් නැති වෙනවා right ඒකට මේක එහෙම නැහැ මෙතනදී අපිට පුළුවන් ප්‍රොෆෙෂනල් ට්‍රේඩින් කරද්දී අපිට පුළුවන් මාකට් එකේ සිද්ධ වෙන දේ රීඩ් කරන්න තේරෙනවා එකින් එක රීඩ් කරන්න පුළුවන් කැන්ඩල් එකකින් කැන්ඩල් එකට right මාකට් එකේ එතකොට මම මේ මෙතන ෆුට්ප්‍රින්ට් එක
ඒ ප්‍රොෆයිල් එකයි විතරයි පාවිච්චි කරලා තියෙන වෙන අනිත් කිසිම දෙයක් මෙතනට ඩෙල්ටාවත් මම මෙතනට දාගෙන නැහැ. right. එතකොට මෙතන මොකක්ද වෙන්නේ? මාකට් එකේ මොකද්ද කරන්නේ? ඒගොල්ලන්ගේ ඊගාව මූවමන්ට් එකට කලින් ඒගොල්ලෝ මොකද්ද මාකට් එකේ කරන්නේ? සරලවම ගත්තොත් ඒගොල්ලන්ට අවශ්‍ය මූවමන්ට් එක. එතකොට ඔයගොල්ලන්ට පේනවා කලින් වොලියුම්ස් ටික මාකට් එකේ කොහොමද ඇවිල්ලා තියෙන්නේ? දැන් සෙෂන් එකත් එක්ක කොහොමද වොලියුම්ස් මාකට් එකට ඇඩ් වෙලා තියෙන්නේ? නේ. එතකොට අපි කන්ෆියුස් වෙන්න නරකයි කොයිම වෙලාවකවත් අපිට ඉවසන්න පුළුවන් වෙන්න ඕනේ right. හොඳ කන්ෆර්මේෂන් එකක් තියෙන්න ඕනේ. right. එතකොට මේ සරලවම කියන්න ඕනේ මේ වොලියුම් එකක් මාකට් එකේ රිලීස් කරනවා යම්කිසි අවස්ථාවක right. ඒක ඉතාමත් වැදගත් අන්නේ රිලීස් කරන වොලියුම් එක. ඒකත් එක්ක එන මාකට් ඕඩර්ස් ප්‍රමාණය ඒකත් එක්ක අපි ගත්තොත් ෆුට්ප්‍රින්ට් එකෙන් අපිට බලා ගන්න පුළුවන් සියලුම ඩේටාස් ටික right. අදාළ ප්‍රයිස් එකේ මාකට් එකට ඇඩ් වෙච්ච වොලියුම් එක සියල්ල අපිට බලා ගන්න පුළුවන් right. ඇත්තටම මාකට් එක බයස්ලා කන්ට්‍රෝල් කරනවද සෙලර්ස්ලා කන්ට්‍රෝල් කරනවද කියන එක right. ඉතින් ඒකත් එක්ක අපිට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මාකට් එකේ ට්‍රේඩ් එන්ට්‍රි එකට හොඳ කන්ෆර්මේෂන් එකකට right. එතකොට මම මේ පොඩි පැහැදිලි කිරීමක් කරේ ඔයගොල්ලන්ට මේ වොලියුම් එක මේ සරලව හැමෝටම තේරෙන්නේ අර මෙතන වෙන්නේ මොකක්ද කියන එක right. ඉගෙන ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් join වෙන්න 14 වෙනිදාට මම පටන් ගන්නවා professional trading right. advanced volume profile and order flow trading පටන් ගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට join වෙන්න පුළුවන් කැමති කෙනෙක්ට. හැබැයි හැම වෙලාවෙම කියන්නේ quick money පස්සේ යන්න නම් එන්න එපා. ඉගෙන ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් join වෙන්න. right. මාකට් එක ඇත්තටම මොකද්ද කරන්න කියන එක ගැන අවබෝධයක් ඇති කරගෙන trade කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් join වෙන්න. එන්න එපා secret හොයාගෙන right. එහෙම කිසිම secret එකක් නැහැ right. එහෙනම් ඊගා වීඩියෝ එකෙන් හම්බෙමු. කට්ටියටම good luck. ජය.